ඉතින් ආයුබෝවන්, සුබ උදෑසනක්. ඔහයෝ ගොසයිමාස්. ඉතින් අදත් ඔයගොල්ලන්ට මම මේ අද නම් හිම වැටෙන්නේ නෑ. අද ටිකක් හොඳට පායලා තියෙනවා. දැන් මේ දවස් දෙකක් පෑවුවා. ඉතින් දැන් තියෙන්නේ මේ හිම ඉස්සර නම් මේ අල්ලපු ගමන් ඇතුළට කඩාන යනවා. දැන් නෑ, දැන් මේවා ගල් වෙලා තියෙන්නේ. හිම නේ නේ හිම තට්ටුව දැන් හොඳටම ෆ්‍රීස් වෙලා. දැන් එහෙමත් ඇත්තම තමයි කැඩෙන්නේ. අනිත් ඒවා කැඩෙන්නේ නෑ, මේ හිම ගල් වෙලා තියෙන්නේ දැන්. ගල් වෙලා වගේ හයි වෙලා තියෙන්නේ හිම. ඉතින් හරිම ලස්සනයි. බලන්නකො. දෙපැත්තෙම සුදු පාටට ගොඩව තියෙනවා. අර එහා පැත්තේ තියෙනවා. මේ හැම තැනම තියෙනවා. හරිම ලස්සනයි. මේ ගස් වල හිම වැටිලා තිබ්බා. හරි ලස්සනට. ඉතින් අපි ඉස්සරහදී තවත් පොඩි වීඩියෝ එකක් ගේන්න. හිම තත්ත්වය පිළිබඳව ඉතින් නේ. ඔය කඩාන යනවා ඇතුළේ දැන්. ඉතින් බලන්නකෝ දැන් මොකක් ගල් වෙලා තියෙන්නේ. ගල් වෙලා තියෙන්නේ හිම. ඔය හිම ගල් වෙලා තියෙන්නේ. ටිකක් හයි වෙලා තියෙන්නේ, ගල් වෙලා නේ, හයි වෙලා තියෙන්නේ. අද නම් ආකාශය හොඳයි. හිරු රශ්මිය තියෙනවා. සීතලයි. සීතල ඉතින් අඩු වෙන්නේ නෑ. බලන්න වතුර වැටිලා මේ ගල් වෙලා තියෙන්නේ. වැටෙන්නේ. ඉස්සෙල්ලා වැටුණොත් දැන් තුවාල වෙන සයිස් එකේ තියෙන දැන් හිම. ඉතින් හරිම ලස්සනයි ආකාශය අද. හිරු රශ්මිය හොඳට තියෙනවා. සීතලත් ඉතින් තියෙනවා. ඒක තමයි සත්‍ය දැන් ඉතින්. දැන් හෙට අනිද්දාට ආපහු හිම වැටෙනවා. එතකොට ආපහු මේ ඔක්කොම වෙනස් වෙනවා. දැන් මේ උඩට තව වැටුනොත් එහෙම තමයි වෙන්නේ. තවත් හිම බලන්න. මේ පාර දෙපැත්තෙම හිම පේනවනේ, හරිම ලස්සනයි. කියන්නේ පාරේ තියෙන හිම දෙපැත්තට අයින් කරලා තියෙන්නේ. ඒකයි. හරි, සියලු දෙනාටම ඉතින් සරණයි.